2026 ලබන්නා වූ මේ අලුත් අවුරුද්ද සුබ නව වසරක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. මම මුරුත්තෙට්ටුව වරුණ සඳකැලුම් කෑගල්ල දිස්ත්‍රික්කය දෙහියෝඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් 123 බටංගල ග්‍රාම සේවක වසමේ මේ සුන්දර මුරුත්තෙට්ටුව ගාමේ මා ජීවත් වෙන ඩී.ඒ. වරුණ සඳකැලුම් වන මම සියලුම රජයට මා සියලුම දෙනාට ශ්‍රී ලංකාවටම මා ඉල්ලා සිටින්නේ මෙයයි. 2016 ජනාධිපති සහ අගමැති රනිල් වික්‍රමසිංහ සහ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා හිටපු ආණ්ඩුවත්, ඒ වගේම 2019 ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ මහින්ද රාජපක්ෂ මැතිතුමා ඒ හිටපු ජනපති අගමැති රජයටත්, 2022 රනිල් වික්‍රමසිංහ මහත්මයා සහ අගමැතිතුමා ඇතුළු ඒ හිටපු රජයටත්, 2025 දැන් ඉන්න රජය අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා සහ අග්‍රාමාත්‍යතුමිය හරිණි අමරතුංග මැනවියටත් මා ඉල්ලා සිටින්නේ මෙයයි. ඔබේ ඒ තිබ්බ රාජ්‍යයේ තිබ්බ රජවල් වල හිටියා දෙහියෝඩ පුරවරේ සංවිධායකවරු ප්‍රසංග ගණනාවක් තිබ්බ මේ සුන්දර පුරවරේ. ඉතින් ඒ 2016 සිට 2025 දක්වා තිබ්බ ප්‍රසංගවල මට අවස්ථාවක් ලබා දුන්නේ නෑ මේ හිටපු සංවිධායකවරු. ඇයි එහෙම කරන්නේ? දුප්පත් මිනිසුන්ට, අසරණ මිනිසුන්ට සහයෝගය දෙන්න ඕනි කියලයි හැම රජයකම කියන්නේ. ඉතින් අපි වගේ දුප්පත් කොල්ලන්ට ඇයි මෙහෙම දුක් විඳින්න ලබා දෙන්නේ? සියලුම 2016 ඉඳන් 2025 දක්වා තිබ්බ ප්‍රසංගවල හැමදාම එන්න කියලා ආරාධනා කරනවා. පොල්තෙල් පහන ලස්සනට සරසනවා, ලස්සනට දල්වනවා. ඊට පස්සේ බෑන්ඩ් සෙෂන් එකෙන් පස්සේ ගීතරු ගොන්නකට මේ වේදිකාවට ගොඩ කරනවා. ගොඩ කරලා අන්තිමේදී නන් ස්ටොප් එකක් ගහලා ජාතික ගීයක් කියලා ගයනවා. ඒත් මට වේදිකාවට ගොඩ වෙන්නට අවස්ථාව නොලැබෙනවා. ඉතින් ඒකයි මට දුක, හදවතට ශෝකය, අපගේ දුක හරියට නිකන් මළගෙයකට ආවා වගේ වෙනවා. ඒ නිසායි දෙහියෝඩ පුරවරේ සිටින සංවිධායකවරුන්ට මේ 2026වත් ලබන්නා වූ අලුත් අවුරුද්දේ ඒ ප්‍රසංග වලින් මුරුත්තෙට්ටුව වරුණ සඳකැලුම් වන මේ දෑස නොපෙනෙන කොල්ලා මමට ඔබගේ සහයෝගය ශක්තිය එක්ක ප්‍රසංගවලට ගොඩ වෙන්නට අවස්ථාව ලබා දෙන්න කියලා මා ඉල්ලා සිටිනවා. අර දෙහියෝඩ ප්‍රාදේශීය සභාවේ ඊරියගොල්ල රංගලා වගේ මෝඩ වැඩ කරන්න එපා එන්න කියලා ප්‍රසංගවලට ආරාධනා කරලා දයාල් අයියලා වගේ කට්ටිය එන්න කියලා ප්‍රසංගවලට ආරාධනා කරලා අන්තිමට පොල් තෙල් පහනක් දැල්වලා ප්‍රසංගයේ අවසානයේ නාස්ටොප් එකයි ජාතික ගීයයි කිව්වට පස්සේ ගෙදර පලයන් කියනවා වගේ වැඩක් නම් ආයේ මේ 2026න් පස්සේ වෙන්න එපා. මං වගේ තරුණයෙකුට ඔබේ සහයෝගය දෙහියෝඩ පුරවරේ ලබා දෙන්න දැස නොපෙනෙන මුරුත්තෙට්ටුව ගාමේ මම වරුණ සඳකැලුම් ඔබ සැමට ආවඩා ආයුබෝ වේවා. බුදු සරණයි..